හිතන්නකෝ මේ ලකා ඉලෙක්ට්‍රික් එකේ වීඩියෝ එක කොහොමද කියලා. මොකද්ද කෙල්ල උඹ පැමිණිල්ල? අනේ මුලාදෑනිතුමෝ, අපේ මනුස්සයා කොච්චරවත් මට පාඩුවේ ඉන්න දෙන්නෙම නෑ. කරදර කරනවා. ඒ කියන්නේ උඹට පොඩ්ඩක් නිවිහැනහිල්ල ඉන්න දෙන්නේ නෑ. ගෙදර දොරේ වැඩ කරන්න කියලා මේ කෑකොස්සන් ගහනවා. නෑ මේ ගෙදර දොරේ වැඩක් පලක් කරගන්න දෙන්නෙත් නෑ. කොච්චර හරි කරදර කරනවා. මට තේරුන්නේ නෑ. මේ අපේ මනුස්සයා මට මේ කොච්චරවත් පාඩු වෙන්න දෙන්නේ නෑ, මේ ඇඟටම ගොඩ වෙන්න හදනවා. ආ ආ ආ ඒ කියන්නේ උඹට කොච්චරවත් සැරවැර කරනවා. අනේ අම්මේ මූට මේක තේරෙන්නේ නැති හැටි. මුලාදෑනිතුමෝ. ආ ආ ආ ආ ආ ඒ කියන්නේ මේ මිනිහා කොච්චරවත් උඹට බලහත්කාරකම් කරන්න හදනවා. ඔව්. ඒව වැරදිනේ මුලාදෑනිතුමෝ. තමන්ගේ ගෑනු වුණත් බලහත්කාරකම් කරනවා නේ. ඒව වැරදිනේ නේ. උඹ පණ්ඩිතේ වෙන්නේ නැතුව මෙතන හිටහන්.